මේ දැම්ම ගිහින් ෆෝන් එකේ තියෙන සේරම වීඩියෝ එඩිටිං ඇප් ටික අයින් කරලා දාන්න. මොකද මේ වීඩියෝ එක බැලුවට පස්සේ අද ඉඳලා ඔයත් මේ ෆ්‍රී වීඩියෝ එඩිටර් එක විතරක් පාවිච්චි කරાવી. මේ ඇප් එක ඔයාලා හැමෝම දන්න Adobe company එකෙන් තමයි ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන්නේ. ඉතින් මෙච්චර කාලයක් PC software එකක් වුණ Adobe Premiere Pro එකේ මොබයිල් වර්ෂන් එක තමයි මේ රිලීස් වෙලා තියෙන්නේ. මමත් පර්සනලි මගේ මේ වීඩියෝස් සේරම එඩිට් කරන්නේ Premiere Pro PC version එකේ. මේකේ ෆීචර්ස් ගොඩක් තියෙනවා. අපි ඉක්මනටම බලමු ඒ මොනවද කියලා. මේකෙන් අපිට පුළුවන් මල්ටිපල් ලේයර්ස් වල වැඩ කරන්න. අපේ ඔඩියෝ එකේ බැක්ග්‍රවුන්ඩ් නොයිස් එකක් තියෙනවා නම් ඒව රිමූව් කරන්න, බැක්ග්‍රවුන්ඩ් රිමූව් කරන්න, ෆිල්ටර්ස් දාන්න, කලර් ග්‍රේඩින් කරන්න, බැක්ග්‍රවුන්ඩ් බ්ලර් කරන්න, ඇනිමේෂන්ස් දාන්න. තව මේ ඇප් එකේ ඉන්බිල්ට් වෙනවා මියුසික්, සවුන්ඩ් ඉෆෙක්ට්ස් මේ වගේ කිසිම මොබයිල් වීඩියෝ එඩිටර් එකක නැති ෆීචර්ස් ගොඩක්. මේ සේරම ෆීචර්ස් ටික අපිට ෆ්‍රී තමයි හම්බ වෙන්නේ. හැබැයි අපිට මේ ඇප් එකේ ඉන්බිල්ට්ම පුළුවන් AI images, videos generate කරන්න. අපිට ඇප් එක ඩවුන්ලෝඩ් කරපු ගමන් ක්‍රෙඩිට් 10ක් හම්බ වෙනවා. ඒත් අපිට AI images, videos unlimited generate කරන්න ඕනේ නම් අපිට මේ සබ්ස්ක්‍රිප්ෂන් එක ගන්න වෙනවා. ඒත් ඔයාලට AI images, videos ඕනේ නැත්නම් මේ වීඩියෝ එඩිටර් එක තමයි දැනට තියෙන බෙස්ට්ම මොබයිල් වීඩියෝ එඩිටර් එක. මේකේ තියෙන තවත් මාරම යූස්ෆුල් ෆීචර් එකක් තමයි ඔයා ෆෝන් එකෙන් එඩිට් කරන ප්‍රොජෙක්ට් එක PC එකට ෂෙයා කරලා ඒකෙත් එඩිට් කරන්න පුළුවන්. අන්න ඒක තමයි මම කිව්වේ දැනට තියෙන හොඳම වීඩියෝ එඩිටර් එක මේක කියලා. මේක තාම අවైలබල් iPhones වලට විතරයි. Android වලටත් මේක ළඟදිම රිලීස් වෙනවා. එහෙනම් ඔයා දැම්ම ගිහිල්ලා try කරලා බලන්න. මේ වගේ තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු.